බේත් කරන ඩොක්ටර් කෙනෙක්. ඔයා ඒකත් දන්නවද? ඒ කොහොමද දන්නේ? මං මානසික වෛද්‍යවරයෙක්. නෑ, කොණ්ඩෙන් හිතුවේ. කොණ්ඩෙන්? කොණ්ඩෙන් හිතුවේ. මං මට කියන්න ඔයා කවුද? ඔයා මොකද්ද? ඔයා විස්තරේ කියන්න. උඹලට මේ දවස්වල මාර චාන්ස් නේ. උඹ කිව්වා? ඔබ කොණ්ඩේ. ආ හරි හරි දැන් කියන්න මට ඇහෙන්නේ උඹ රටෙන් කියන්නේ. භාගෙට භාගයක් පිස්සුනේ අම්මේ කල්ල මරේ නේ. අපි දැකලා තියෙනවා නිතරම බැංකුව පැත්තේ එනවා. සල්ලි ඩොක්ටර්. ආ? මේ මොකද යකෝ? යකෝ ටෙන්ෂන් චිත්‍රපටි වල අඬනවා වගේ. බලන්න. අඬන්න නැතුව ප්‍රශ්නේ කියන්න. මං මේ වැඩකට යන්නේ. මමත් මානසික රෝගියෙක්. ඔයත් මානසික රෝගියෙක්ද? ඔව්, ඔව්. ඇයි ඡන්දෙ ඉල්ලන්නේ නැත්තේ? ආ? ඒ තරම් අමාරු නේ..